Hello guys, ඉතින් ඔන්න අද ප්ලේ කරන්නේ Granny 4 mortuary medium ද කියන මම මට සිද්ධ වෙනවා. අයියෝ පටන් ගත්ත ගමන් සෙනරිනා වනේද උඩහට අයියෝ උඩහට නෙමෙයි යකෝ ඉස්සරහට ආවේ. හරි guys, ඉතින් මං කතාව කියන්න මේ ගේම් එකේ නම තමයි Granny 4 mortuary කියන කියලාද අම්මට ඈ අම්මට සිරි මේ අර කලින් Granny game එක Granny 4 මං ඒක ප්ලේ කරේ නෑ චැනල් එකේ. හැබැයි මං චැනල් එකෙන් පිට ප්ලේ කරලා තියෙනවා. එව් එහෙම තමයි. ඌ එහෙම තමයි කිව්වට දැන් අපිට ඕනේ ක්‍රෝබාර් එක. ඉතින් මට මේකේ නම නම් හරියට මතක නෑ. ආ මේ තියෙන ක්‍රෝබාර් එක. ගත්තා. දැන් ඔක වැටිච්ච සද්දෙට එනවා. කවුද? ග්‍රැනි ග්‍රෑන්ඩ්පා. ඔය දෙන්නගෙන් එකෙක් එන්නේ බං. ඒ දෙන්නගෙන් ඕන එකෙක් අපි කිව්වා. ඒගොල්ලෝ ඒවි. ආ බඩුවා. අම්මට සිරි වෙනවා. අයියෝ සෙන්ඩරීනා මොකද්ද කරන්නේ? අනේ අනේ පලයන්කෝ. අම්මට සිරි වෙනවා. Where are you අහනවා. ඕකේ ගයිස්. අපි දැන් යන්න ඕනේ මචං මේ මෙන්න මෙතන තියෙනවා මේ ලී වගයක් ගලව ගන්න. අපේ ලී ටික ගලව ගමු ගැම්මට. හරි බං ඉතින්. හරි ගයිස්. මේකත් ඉතින් පෙල්ල ගමුනේ. ඕකේ. ඔන්න ඕක අයින් කරලම දාමු බං. නැත්තම් ඔය එන එන පාට්ට චුට්ට චුට්ට මේ අහනවා මේ ඕනද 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 කියලා. පොඩ්ඩකින් දැන් මෙතනට ගොඩක් දුරට ග්‍රැනි එනවා. අම්මා බඩු එනවා. බඩු එනවා තිබ්බා. ඕකේ. ග්‍රැනි පොඩ්ඩක් එහාට යන්න. අම්මට සී. දැන් මෙතනට එන්න ඕන මචං ග්‍රෑන්ඩ් පරා. What? Grand පරා. මෙතෙන්ට එන්නේ බං ග්‍රෑන්ඩ් පා නෙමෙයි. ග්‍රෑන්ඩ් පරා. හරි. අපි ෂේපට ගිහිල්ලා බලමු. අර ඉන්නේ ග්‍රෑන්ඩ් පා. අපි මෙයාට ෂොට් එක දෙමු. පිටිපස්සෙන් ගියා. අපි දැන් ගමු මෙයාගේ ෂොට් එක මචං. දැන් ගිහිල්ලා මේගොල්ලන්ගේ මිනිබිරිද කවුද කියන්නේ? දුවද දන්නේ? මිනිබිරි වෙන්න ඕනේ. ඒකේ ඉන්නවද මේකේ? අනේ මං දන්නේ අම්මට මෙන්න මේ සතා මේකේ. තියමුට. තිබ්බා. එයා ඉවරයි. අම්මට දී. මොකවද මේ ඇඳන් ගිහිල්ලා තියෙන්නේ? අම්මට සිරි. සෙලන්ඩරිනාගේ මහත්තයා. අම්මට සිරි වෙනවා, කොල්ලට සිරි වෙනවා. මොකද්ද මේ කියලා තියෙන්නේ? කීවන්නේ කොයි යකෝ මෙතන තිබ්බේ යතුර? කොහොමද බං? හරි බං ඉතින්. ඉතින් මේකේ ට්‍රේන් එස්කේප් එකක් තියෙනවා. ඉතින් ඒ ට්‍රේන් එස්කේප් එක මට මතක නෑ ගහන විදිය. මේ කොහෙටද බං මේ ආවේ? හරි. ඕකේ ගයිස්. මේකේ යන්න බැරිද කියලා? යන්න බැරි සීන් එකක් තියෙනවා. ඊට වඩා අහන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන් මේ ගේම් එකේ ෆුල් ගේම් ප්ලේ එකක් ඕනද? අනිවාර්යෙන් පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න. මෙතන තියෙනවා ඇමෝ. ඒක අරන් දෙන්නේ නෑ. ටුරු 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 මේකෙන් යන්න වැඩක් නෑ හරිද? ටුරු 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 දැන් අපි හොයාගන්න ඕන රිමෝට් එකක් හරිද? ටුරු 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 අම්මට දෙරි වෙනවා. අම්මට ග්‍රෑන්ඩ්පා ඉන්නවා. ග්‍රෑන්ඩ්පා ලොක්කා. ටුරු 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 ටුරු. ඕකේ ගයිස්. අම්මෝ. ඉතින් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න මේ ගේම් එකේ ෆුල් ගේම් ප්ලේ එකක් ඕන නම්. ඉතින් ට්‍රේන් එස්කේප් එක තමයි මං ගහන්න ඉන්නේ. ඉතින් ට්‍රේන් එස්කේප් එකේ ෆුල් ගේම් ප්ලේ එකක් ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් අදට ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්. එහෙනම් කොල්ලෝ අපි යා. खत्म, Bye bye, tata, good bye, गया।